දකින ප්‍රවණතාවයක් තියෙනවා මෑත කාලේ කළු රකින්න ගොඩක් ස්ලෙජ් කරනවා. කළු වැඩි ස්ලෙජ් කරේ නැහැ නේද? මං හිතන්නේ ස්ලෙජ් කරේ නැහැ කියන්න බෑ. හැබැයි අපට අපිට මොකක් හරි ප්‍රශ්නයක් ආපලා දුන්න කණ්ඩායමේ ක්‍රීඩකෙක්ට හරි අපිට හරි පර්සනලි ආපුවොත් ඒකට අපි නිකන් හිටියෙත් නැහැ. ඒ සමහරලාට ස්ටීව් වෝ කැප්ටන් කරනකොට මං එක සැරයක් අපි මේකක් වුණා. හැබැයි ඒක ක්‍රීඩාවට තුවාල නොවන විදියට තමයි කරේ. මොකද ක්‍රීඩාව කියන එක නම්බර එකට තියෙන ස්ටීවෝගේ සිද්ධිය පොඩ්ඩක් මතක් කරා. ස්ටීවෝ මම අවුට් වුණා. ඒ දැවි යමක් හරි මොකක් හරි වුණා. කොහොමද අපේ එක්කෙනෙක්ට ගොඩක් පර්සනලි දේවල් කිව්වා. ඒක මම කතා කරාම එයාට තරහ ගියා. ඊට පස්සේ මාත් එක්ක බැට් කරනකොට ඉඳන් රණ්ඩු කර කර මේව කරේ. ඊට පස්සේ ඒක ටිකක් දිගට ගියා. ඊට පස්සේ මං බැට් කරන්න ආවම මං එදා තරගේ 94ක්ද 96ක්ද ගත්තා. හැබැයි ඇකුවා මට පර්සනලි මට 100 ගහන්න දෙන්නේ නැහැ කියලා. කොමින් හරි මම නොට් අවුට් ඒ මැච් එකේ වන් ඩේ එක. ඉතින් ඒක ටිකක් ඒ මැච් එක පුරාම ගියා. අව ක්‍රීඩා පුවත් සහ ක්‍රීඩා වැඩසටහන් නරඹන්න thepaparai.com YouTube channel එක subscribe කර bell icon එක click කරන්න. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මුතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස් කරවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහා මුහුදෙත් තනි රකි. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැක බලා ගනි. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි.